ගන්නවා ඊට කලින් මේ බලන්න මේ පොඩ්ඩක් උඹට ගන්න ඒ ඒ සන්නද්ධ වදන් අපි ආමර් මං කප්පෝ තලම්පති කාපර් අවට සවුත් සයිඩ් රැළ යක්ෂයා වචන මැෂින් ගන් මෝටර් 1000ක් උපන්දින පරිවාස බාර ඊට පස්සේ තිබ වගේ බූස්සේ රලාට ගාපු බැලේ කට ගාප මට කොමත් බඩ ගන්න කාලේ නම් උස්නේ තාන තනා කඳේ එන්න යටින් දෙකක් වැනේ බොල සීල් කියලා ගත්ත බඩුවේ කිරි එනවලු තනේ පාණ්ඩවනේ මුර්ගා මෑණියෝ පිහිටයි දුර්ගා අං ඉන්න කාලේ හරි බොලාගේ ඔළුව බලපන් අපලා සියලු කලා තුන රක්ෂිත කලා මේ ප්‍රසූත රක්ෂිත කලා රැප් බාර පන්දර කාසි කියලා සිංහාව මරන් නාස්රි බේරන සිරි පැණි වැඩ මේ මට ලාස්ට් මැන් තියලා. පැණි මං ආයේ කියන්න හතරක් නේ කිය කිය මගේ කට පොඩ්ඩක් ඉතින් මුද මදි වැල්ලයි ඒ කාලේ බඩකට මං සිටියා කඩයක් හෝ නෑ මල කඩ මගේ පදන් කුණාටුවක් නෙවෙයි වැස්සක් නෙවෙයි තාම ඒකට කනකට ගන්න නැති හරකට තනකොළ වෙනුවට දෙන්න ඕන කැරියට වටකොළ ඔය අහන මුණත් බාගෙන තියෙති එකෙන් අවුලගෙන නරකයන් බලිගෙටක් කෑරියා. නාත්තා ඊට කලින් මේ බලන්න මේ පොඩ්ඩක් උඹට ගන්න ඒ ඒ සන්නද්ධ වදන් අපි ආමර් මං කප්පෝ තලම්පති කාපර් අවට සවුත් සයිඩ් රැළ යක්ෂයා වචන මැෂින් ගන් මෝටර් 1000ක් උපන්දින පරිවාස බාර ඊට පස්සේ තිබ වගේ බූස්සේ රලාට ගාපු බැලේ කට ගාප මට කොමත් බඩ ගන්න කාලේ නම් උස්නේ තාන තනා කඳේ එන්න යටින් දෙකක් වැනේ බොල සීල් කියලා ගත්ත බඩුවේ කිරි එනවලු තනේ පාණ්ඩවනේ මුර්ගා මෑණියෝ පිහිටයි දුර්ගා අං ඉන්න කාලේ හරි බොලාගේ ඔළුව බලපන් අපලා සියලු කලා තුන රක්ෂිත කලා මේ ප්‍රසූත රක්ෂිත කලා රැප් බාර පන්දර කාසි කියලා සිංහාව මරන් නාස්රි ආසිරිය බේරන සිරි පැණි වැඩ මේ මට ලාස්ට් මැන් තියලා. පැණි මං ආයේ කියන්න හතරක් නේ කිය කිය මගේ කට පොඩ්ඩක් ඉතින් මුද මදි වැල්ලයි ඒ කාලේ බඩකට මං සිටියා කඩයක් හෝ නෑ මල කඩ මගේ පදන් කුණාටුවක් නෙවෙයි වැස්සක් නෙවෙයි තාම ඒකට කනකට ගන්න නැති හරකට තනකොළ වෙනුවට දෙන්න ඕන කැරියට වටකොළ ඔය අහන මුණත් බාගෙන තියෙති එකෙන් අවුලගෙන නරකයන් බලිගෙටක් කෑරියා.